ආයුබෝවන්. දේශීය කුඩා සහ මධ්‍ය පරිමාණ ව්‍යවසායකයන් දිරිගැන්වීමේ අරමුණින්ම පමණක් පටන් ගත්ත කාගිල්ස් විලේජ් ටු හෝම් එහෙම නැත්නම් කාගිල්ස් ගමෙන් ගෙදරට ව්‍යාපෘතියේ 35 වන අදියර සමග තමයි ඔබ මා සමග මේ එක් වෙන්නේ. අපි ඇවිත් ඉන්නේ කාගිල්ස් ෆුඩ් සිටි පැලවත්ත පරිසරයට. එන්න අද සහ හෙට දවසේදී මෙතන මොකක්ද වෙන්නේ කියලා බලන්න. සාමාන්‍යයෙන් අපි දැකලා තියෙන්නේ සුදු පාට ඉඳිආප්ප. එන්න පෙන්නන්න. මුරුංගා කොළ මිශ්‍රිත ඉඳිආප්ප පිටි වලින්. කොළ පාට ඉඳිආප්ප. නිල් කටරොළු ඉඳිආප්ප. දුඹුරු පාටට උරක්කන් ඉඳිආප්ප. 14 15 මේ ස්ථානයට ආවොත් පාට පාටින් ගන්න පුළුවන් ඉඳිආප්ප විතරක් නෙමෙයි. පාට පාටින් අපිට ගන්න පුළුවන් බීට්රූට් කොකිස්, ඒත් එක්කම මේ තල කොකිස්, ඒ වගේම උරක්කන් කොකිස් දුඹුරු පාටින්. ඒ වගේම විශේෂ දෙයක් තියෙනවා මේ කරපිංච සහ සූදුරු එකතු කරලා හදපු කොකිස්. අවුරුදු කාලෙට හොඳටම හොඳයි. උදේට කැඳ බීලා ආවොත් පුදුම ශක්තියක් දැනෙන්නේ නේ. අනිවාර්යයෙන්ම. මොනවද ඔයාගේ මේ ප්‍රොඩක්ට් එකේ තියෙන දේවල්? මේකේ සුවඳැල්, කුරක්කන්, කළු හීනටි, තල, ඕලුවාල්. දේශීය සහල් වගේම දේශීය ධාන්‍ය වර්ග මේ ප්‍රොඩක්ට් එකේ තියෙනවා. තව දේවල් තියෙනවා. බලමු.